ෂොට් එක ගන්න. ඔෆ් වෙනවා. ඔයාම තමයි වීඩියෝ කරන්නේ. ඔයා කරත් තමයි හැපි. එහෙමනේ. කඩුල්ලේ පැවැත්වෙන අපේ මොහු තරගයේ මෙම තරගයේ වීරයා වනවා අනිත් එකයි අර්ධ ශතකය ලකුණු ගාන අහලා යනවා කියන්නේ සෑහෙන කේස් එක. මේ ඩයල් ෆොටෝ ගහගත්තා නම් හරි නේ, දැන් මාරු කරලා අපිට ගහයිද දන්නේ. අපිට නෑ අවශ්‍ය නේද? ඔව්. CRD team දෙකක් දාලා තියෙනවා. රාජ්‍ය වාසි ගොඩනගා ගැනීම සඳහා එයාලා කලවම් කරලා අපිට බේස් එක නෙමෙයි නේ එන්නේ. ප්‍රධාන විදුලි දෙපාර්තමේන්තුවේ නායකතුමා CRD එකේ මේ සිවිල් ඉංජිනේරු ෆොටෝ ගහගන්න. දෙපාර්තමේන්තුවේ CRD එකේ නායකතුමාට ආරාධනා කරනවා. මෙහෙම දෙයක් කරන්න පුළුවන් Sanjay හොඳ කැමරා ෆෝන් එකක් අරන් මේ ටීම් එක ෆොටෝ ගහ ගන්න ඕන නැත්තම් CRD change කරනවා. වෛද්‍ය කණ්ඩායමේ සහ සිවිල් ඉංජිනේරු කණ්ඩායමේ නායකයින් දෙපළට ආරාධනා කරනවා රාජ්‍ය වාසිය හොරගා ගැනීම සඳහා ස්ථානයට එන ලෙස. ගුණරත්න සර් ඇවිල්ලා ඉතින් කොහෙන් හරි තේරෙන. තිබුණ පන්දුව ක්‍රියාත්මක වන්නේ පාරක් කරගෙන අපි උඩ පන්දුව රැගෙන හැකියාවක් නෑ. ඔය කීපර් කවුද ඉන්නේ ඔක්කොම අතාරිනවා එකක්වත් අල්ලන්නේ නෑ. සර් ෆොටෝ ටික කාලා තියෙන්නේ ටීම් දෙකේ චේන්ජ් කරලා ගහන්න බෑ. අම්බෝ නෑ 600ක් විතර ඉන්නවා. ටීම් දෙකක් ඉන්නවද?